දැන් විවිධ කාලවල වලදී තරුණ පරපුර කේන්ද්‍ර කරගෙන ක්‍රියාත්මක වුණු වැඩසටහන් සංසන්දනාත්මකව ඔබලාට පුළුවන් ඒවා පිළිබඳව යම් නිගමනයකට එන්න. දැන් මොකද්ද පහුගිය කාලේ තරුණ තරුණියන්ගේ අනෝනාවට ඒ කාලේ ලැබුණු විසඳුම? ඒ කාලේ දුන්නු විසඳුම තමයි ලොකු ලොක්කන්ගේ වන්දි බට්ටය වෙන්නට ඕන. ලොකු ලොක්ක පස්සේ ගිහිල්ලා වැඳ වැටෙන්නට ඕන. රජ පවුලේ රජ කුමාරවරුන්ගේ සදාකාලික වහලුන් බවට පත් වෙන්නට ඕන. රජ කුමාරයාගේ වහල්ලා වුණොත් අනිවාර්යෙන්ම අනාගතය සුරක්ෂිතයි. වැඩවසම් ක්‍රමයක් එදා ක්‍රියාත්මක වුණා. තරුණයන් දේශපාලන ග්‍රහණයට ලක් කරලා ඒ දේශපාලන පීඩනය හරහා මහා අසහනයක් නිර්මාණය වෙනවා. මිත්‍රවරුනි, අපි අද ඒ පීඩනය අසහනය සාමූලිකව තුරන් කරලා හමාර. මාමා මේක මෙහාට ගන්න. ඔව් මේක හද ගන්න. මේ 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 දින් මේ පා